මම අද මේ වීඩියෝ එකේ බලන්නේ database management system වල question set 19 එක. ඉතින් මේක යන්නේ question set 16 එකේ summary එක තමයි. බලමු අපිට දීලා තියෙන පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. Two new student has been attended to the grade 11 of this school. Their details are listed in the table below. Enter the information in the student table. හරි ඉතින් ස්ටුඩන්ට්ලා දෙන්නෙක් අලුතෙන් ඉස්කෝලේට ඇවිත් තියෙනවලු grade 11 එකේ. ඉතින් ඒ දෙන්නව ස්ටුඩන්ට් ටේබල් එකට ඇඩ් කරන්න කියලා කියන්නේ. අපි බලමු කොහොමද ඇඩ් කරන්න කියලා. ඉතින් මේක ඇඩ් කරන්න කියලා කියන්නේ query එකකින්. ඉතින් අපි බලමු කොහොමද query එකකින් මෙන්න මේ ස්ටුඩන්ට්ව ඇඩ් කරගන්නේ කියලා. හරි මම මේ වැඩේ කරන්නේ Heidi එකෙන්. අපි බලමු කොහොමද අර ස්ටුඩන්ට්ලා දෙන්නව අපේ ටේබල් එකට ඉන්සර්ට් කරගන්නේ කියලා. හරි අපි ඉන්සර්ට් query එකක් ලියනකොට මුලින්ම ලියන්න ඕනේ ඉන්සර්ට් කියලා. ඉන්සර්ට් කියලා දීලා into කියලා දෙන්න ඕනේ. ඊළඟට අපි දෙන්න ඕනේ අපේ database name එක. ඒක මෙන්න මේ abbreviation දෙක ඇතුලේ ඇඩ් කරගන්න ඕනේ. ඊළඟට අපි තිතක් තියලා අපි ඊළඟට දෙන්න ඕනේ අපේ table name එක. ඒ table name එකත් ඇඩ් කරගන්න ඕනේ abbreviation දෙක ඇතුලේ. ඉතින් අපි data ඇඩ් කරගන්න ඕනේ student table එකට හින්දා student කියලා දෙනවා. හරි අපි student කියලා දාලා අපි වරහනක් ඕපන් කරනවා. අපි මෙතන කොලම් නේම් ඇඩ් කරගන්න ඕනේ abbreviation එකක් ඇතුලේ. එහෙනම් මම මගේ වැඩේ ලේසි වෙන්න abbreviation දෙකේ කමාවයි දාගෙන ඒ අදාළ කොලම් නේම් ගන්නට abbreviation ඇඩ් කරගන්නවා. හරි මම මේ abbreviation ඇතුළට මගේ කොලම් නේම් ටික ඇඩ් කරයි යන්න. හරි මම මේ කොලම් නේම් ටික ඇඩ් කරගත්තා. ඊළඟට මම දෙන්න ඕනේ values කියලා. values කියලා දීලා වරහනක් ඕපන් කරලා ඒ වරහන ඇතුලේ මගේ එන්න ඕන ඩීටේල් ටික දෙන්න තියෙන්නේ. හරි මම මෙතන value ඇඩ් කරගන්නකොට ඇඩ් කරගන්න ඕනේ මෙන්න මේ උඩුකමා දෙක ඇතුලේ. ඉතින් මගේ වැඩේ ලේසියෙන් මම උඩුකමා දෙකයි කමාවයි ඒ ටික ඇඩ් කරගන්නවා මට ඕන ප්‍රමාණයට. හරි මම මෙතනට 5ක් විතරක් ඇඩ් කරගන්නවා. මම අද පොඩි අලුත් වැඩක් කරන්න හදනවා ඒ හින්දා. හරි මම අද මෙතනදී අපිට දැන් පුළුවන් මෙන්න මේ උඩුකමා දෙක ඇතුලේ එක කියලා දාලා ක්ලාස් ටේබල් එකේ ක්ලාස් ID එක සිලෙක්ට් කරගන්න. නමුත් මම අද මේකේ සබ් query එකක් දාලා තමයි මේ ක්ලාස් ටේබල් එක සිලෙක්ට් කරගන්නේ. ඒකට මම වරහනක් මෙතන ඕපන් කරලා එතන දානවා මම සිලෙක්ට් කියලා. සිලෙක්ට් කියලා දීලා මම මෙතන දෙන්න ඕනේ ක්ලාස් ID කියන එක. එතකොට මම මෙතන සිලෙක්ට් කරන්න කියලා කියන්නේ ක්ලාස් ටේබල් එකේ ක්ලාස් ID කියන එක. ඊළඟට from කියලා දෙනවා. from කියලා දීලා මම දෙන්න ඕනේ ක්ලාස් ID එක තියෙන කොහෙද කියලා. ඒ කියන්නේ දැන් මම මෙතන සිලෙක්ට් එකක් දාලා ක්ලාස් ID කියලා දුන්නාම ක්ලාස් ID එක තියෙන්නේ කොහෙද කියලා මෙයාට හිතා ගන්න බෑනේ. ඒ හින්දා මම කොහෙද තියෙන්නේ කියලා දෙන්න ඕනේ. ඒකට from කියලා දාලා අපේ database name එක දෙනවා. ඒ database name එක ඇඩ් කරගන්න ඕනේ abbreviation එක ඇතුලේ. මං ලේසියෙන්ද database name එක මුලින් දීලා abbreviation එක පස්සේ ඇඩ් කරගන්නවා. හරි මම මේක යට රූල්ට අරයි යනවා. හරි exam mark db කියන database එකේ class table එකේ හරි ඊළඟට මම දෙනවා where කියලා. where කියන්නේ කොහෙද කියලා. ඊළඟට මම ආයි උඩුකම ඇතුලේ දෙනවා class name එක. class name එක දීලා ආයි උඩුකමාවක් දානවා. දාලා සමාන කරනවා. මම දැන් මෙතන දෙන්න ඕනේ මෙන්න මේ උඩුකමා දෙක ඇතුලේ 11A කියලා. ඊළඟට මම මෙතන මේ ඕපන් කරගෙන තියෙන වරහනයි මෙන්න මේ ඕපන් කරන් තියෙන වරහනයි කියන දෙකම ක්ලෝස් කරන්න ඕනේ. නැත්නම් ඒත් එරර් එකක් එනවා. එහෙනම් වරහන් දෙකක් දාලා මෙන්න මේ අන්තිමට තිතයි කමාවයි දාලා අපි මේ කෝඩ් එක රන් කරලා බලමු අපේ data add වෙනවද කියලා. හරි මෙතනදී මකට එරර් එකක් ආවා. එරර් එක තමයි මම මෙතන ක්ලාස් ටේබල් එකේ 11A ස්පේස් එකක් තියලා නැහැ. මම මෙතන ස්පේස් එකක් තියලා දෙනවා. ඒක තමයි මට ආපු එරර් එක. අපි මේක රන් කරලා බලමු එරර් එකක් එනවද කියලා අය. හරි එරර් එකක් නම් ආවේ නැහැ. අපි බලමු අපේ data add වෙලාද කියලා. හරි ඉතින් මෙතන STU009 අමන්දි ඇඩ් වෙලා තියෙනවා. හරි මට ස්ටුඩන්ට්ලා දෙන්නෙක් ඇඩ් කරගන්න කියලා තිබ්බා. ඉතින් මම පළවෙනි ස්ටුඩන්ට් ඇඩ් කරගත්තා. ඉතින් ගොඩක් වීඩියෝ එක දික් වෙන හින්දා මම මෙතන අනිත් ස්ටුඩන්ට්ගේ ඩීටේල් ටික විතරක් ඇඩ් කරගන්න.
මෙතැන්ට එන්ඩෝන 11 B කියලා. හරි මම මෙතන මෙයාගේ ID එක වෙනස් කරගන්නවා STU10 විදියට. මෙතන ෆස්ට් නේම් එක ලතාෂා. හරි ඉතින් මෙන්න මෙහෙම කොපි කරගෙන නම් ඇඩ් කරගන්නකොට බලන්න ස්පේස් එහෙම ඇවිත් තියනවාද කියලා. මම මෙතන ෆීමේල් එකක්. හරි මම මට කියලා තියෙන ඩේටා ටික ඇඩ් කරගත්තා. මම මේ කෝඩ් එකත් රන් කරගෙන බලනවා එරර් එකක් එනවද කියලා. හරි එරර් එකක් ආවේ නැහැ. අපි ගිහින් බලමු ඩේටා ටික ඇඩ් වෙලාද කියලා. මෙතන මම රීෆ්‍රෙෂ් කරගන්නවා. හරි STU010 ඇඩ් වෙලා තියෙනවා. අපි බලමු අපිට ඊළඟට දීලා තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. හරි index number STU004 student last name should be changed to Moses. Write the relevant SQL query. හරි ඉතින් STU004 ගේ last name එක Moses විදියට වෙනස් කරගන්න ඕනලු. හරි බලමු කොහොමද ඒක වෙනස් කරගන්න query එකක් ලියන්නේ කියලා. හරි මෙතනදී අප්ඩේට් එකක් නෙවෙන්නේ. ඒක කියන්නේ ඩීටේල් එකක් වෙනස් කරනවා කියන අප්ඩේට් එකක් නෙවෙන්නේ. ඒතර මම මෙතන ලියන්න ඕනේ අප්ඩේට් query එකකින්ද අප්ඩේට් කියලා දෙනවා. අප්ඩේට් කියලා දීලා මෙතන දෙන්න ඕන අපේ database name එක exam mark db මේව ඇඩ් වෙන්න ඕනේ Gravy Center තුලේ. ඊළඟට අපි දෙන්න ඕනේ class name එක. එතකොට අපිට වෙනස් කරන්න කියලා තිබ්බේ නම. එතකොට නම තියෙන්නේ student table එකේ. ඊළඟට අපි දෙන්න ඕනේ set කියලා දීලා ඒ කියන්නේ set කරන්න last name එකනේ Gravy Center එක ඇතුලේ දෙනවා last name කියලා. last name කියලා දීලා last name එක සමාන වෙන්න ඕනේ හරි last name එක අපි සමාන කරන්න ඕනේ Moses කියලා දීලා ඊළඟට අපි දෙන්න ඕනේ කොහෙද කියන්නේ. ඒ කියන්නේ where කියලා දෙන්න ඕනේ. where කියලා දීලා එතකොට අපිට කියලා තිබ්බේ STU004 ගේ නම වෙනස් කරන්න කියලා තිබ්බේ. එතකොට අපි මෙයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්න ඕනේ. ග්‍රේවියේෂන් දෙකක් ඇතුලේ මම ඉන්ඩෙක්ස් නම්බර් එක ඇඩ් කරගන්නවා. ඊළඟට ඒක සමාන කරනවා STU004 ගේ. හරි එතකොට මේ STU004 කියන එකනාව ඇඩ් කරන්න ඕනේ මෙන්න මේ උඩුකමා දෙකක් ඇතුලේ. ඊළඟට අන්තිමට මෙන්න මේ තිතයි කමාවයි දාලා අපි මෙන්න මේ කෝඩ් එක රන් කරලා බලමු එරර් එකක් එනවද කියලා. හරි ඉතින් එරර් ගන්න ගාන බලමු data table එකට ගිහිල්ලා අපේ STU004 ගේ නම වෙනස් වෙලාද කියලා රිෆ්‍රෙෂ් කරමු. හරි STU004 ගේ Moses කියලා නම වෙනස් වුණා. ඉතින් අපි බලමු අපිට ඊළඟට දීලා තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. නතාෂා විමලසේන student contact number should be changed to හරි ඉතින් නතාෂා විමලසේන කියන කෙනාගේ නම්බර් එක වෙනස් කරන්නලු මෙන්න මේ නම්බර් එකට. ඉතින් ඒකට හරියන SQL query එක තමයි ලියන්න කියලා කියන්නේ. හරි මෙතනදී අපිට කරන්න තියෙන අප්ඩේට් එකක් හින්දා මම අප්ඩේට් කියන එක තියාගන්නවා. එතකොට අප්ඩේට් කරන්න තියෙන ස්ටුඩන්ට් ටේබල් එකේ හින්දා මම මෙන්න මේ ටිකක් තියාගන්නවා. එතකොට මෙන්න මෙතන set කියන තැනට එන්න ඕනේ contact number කියන එක. ඒ contact number එකත් මම කොපියක් දාගන්නම්. හරි ඉතින් ඊට පස්සේ මෙතන අපි දෙන්න ඕනේ කොහෙද කියලා. හරි මෙතනදී අපිට කියලා තියෙන්නේ නතාෂා විමලසේන කියන කෙනාගේ තමයි නම්බර එක වෙනස් කරන්න කියලා කියන්නේ. ඉතින් මම මෙතන මේ නතාෂා විමලසේන කියන එක කොපි කරගන්නවා. හරි එතකොට මෙතනට එන්න ඕනේ first name කියලා. first name එක සමාන වෙන්න ඕනේ නතාෂා කියන එකට. ඊළඟට මෙතනට තව වැලියු එකක් දෙන්න තියෙනවනේ. එතකොට අපි මෙතනට දෙන්න ඕනේ and කියලා දීලා අපි මෙතනට දෙන්න ඕනේ last name එක. last name කියලා දීලා ඒක දෙන්න ඕනේ Gravy Center ඇතුලේ. ඒක සමාන වෙන්න ඕනේ මෙන්න මේ උඩුකමා දෙක ඇතුලේ විමලසේන කියන එකට. අන්තිමට මෙන්න මේ තිතයි කමාවයි දීලා කෝඩ් එක රන් කරලා බලනවා එරර් එකක් එනවද කියලා. හරි අපි data table එකට ගිහින් බලමු contact number එක වෙනස් වෙනවද කියලා. ඉතින් දැන් තියෙන 0.75 නම්බර් එකක් අපි රිෆ්‍රෙෂ් කරලා බලමු. හරි 0.77 නම්බර් එකට චේන්ජ් වුණා. හරි අපි ඊළඟට බලමු අපිට ඊළඟට දීලා තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. නතාෂා විමලසේන transferred school before the first term examination. Therefore remove the information about this student from the student table.
හරි ඉතින් නතාෂා කියන එක්කෙනා වෙන ස්කෝල් එකට ගිහින් තියෙනවලු ෆස්ට් එක්සෑම් එක පටන් ගන්න කලින්. ඉතින් ඒ හින්දා නතාෂා කියන එක්කෙනාගේ ඩීටේල්ස් ටික අයින් කරන්න කියලා කියන්නේ. එතකොට මෙතනට අපි ලියන්න ඕන ඩිලීට් ටුවර් එකක්. මොකද මෙයාගේ ඩීටේල්ස් ටික අයින් කරන්න ඕනේ හින්දා. හරි ඉතින් අපි බලමු කොහොමද ඩිලීට් ටුවර් එකක් ලියන්නේ කියලා. එතකොට අපි මෙතන කෙනෙක්ව අයින් කරන හින්දා හරි ඉතින් මෙතන ටේබල් එකෙන් දෙයක් අයින් කරන හින්දා ඩිලීට් කියලා දෙන්න ඕනේ. ඩිලීට් කියලා දීලා from කියලා දෙන්න ඕනේ. from කියලා දීලා අපි දෙන්න ඕනේ අපේ database name එක exammarkdb. අපි table එක දෙන්න ඕනේ. student table එකේ ඒව ටික අපි add කරගන්නවා graduation වලට. ඊළඟට අපි දෙන්න ඕනේ where කියලා. where කියලා දීලා අපි දෙනවා මෙතනදී delete කරන්න වෙන්නේ first name එක නෙවෙයි last name එක නෙවෙයි. එතකොට මම මෙතනට first name කියලා දෙනවා. first name කියලා දීලා ඒක සමාන කරනවා නතාෂා කියන එකට. අපි නතාෂා කියන එක ඇඩ් කරගන්න ඕනේ මෙන්න මේ උඩුකමා දෙක ඇතුලේ. හරි අපි ඊළඟට දෙන්න ඕනේ n කියලා. n කියලා දීලා තමයි last name එක ඇඩ් කරගන්න ඕනේ. ඒක සමාන කරගන්නවා විමලසේන කියන එකට. අන්තිමට මෙන්න මේ 33 දීලා අපි මේ කෝඩ් එක රන් කරලා බලමු අපිට error එකක් එනවද කියලා. හරි error ගන්න ආවේ නෑ. අපි බලමු data table එකට ගිහිල්ලා මම මේක refresh කරගන්නවා. හරි steve009 අයින් වෙලා තියෙනවා. අපි බලමු අපිට ඊළඟට දීලා තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. find out the details of the all the student in the school. හරි මෙතන student ලා ඔක්කොගෙම detail ගන්න කියලා කියන්නේ. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මෙතන ස්ටුඩන්ට් ලා ඔක්කොම ගන්න කියන්නේ මෙන්න මේ ඩීටේල් ඔක්කොම ඉල්ලනවා. එතකොට අපි මෙතන ස්ටුඩන්ට් ලා ඔක්කොම ගන්නවා කියන්නේ සිලෙක්ට් කුවර් එකක් ගහන්න ඕනේ. මුලින්ම සිලෙක්ට් කියලා දීලා මෙතන අපි ඕල් එක ගන්න ඉල්ලන්නේ. ඒ කියන්නේ ස්ටුඩන්ට් ලා ඔක්කොගෙම ඩීටේල් නේ ඉල්ලන්නේ. ඒ හින්දා මම මෙතන මේ ස්ටාර් මාක් එක දානවා. ඊළඟට from කියලා දානවා. from කියලා දීලා අපි database name එක දෙන්න ඕනේ. exammarkdb ඒ දෙක ඇඩ් කරගන්නවා graduation ඇතුළට. ඊළඟට තිතක් තියලා අපි table එක දෙන්න ඕනේ. අපිට මෙතනදී දැන් student ලා ඔක්කොගෙම detail ගන්න කියන්නේ. එතකොට student ලා ඔක්කොගෙම detail ගන්නවා කියන්නේ අපි student table එක මෙතන select කරගන්න ඕනේ. ඒකත් මම ඇඩ් කරගන්නවා මෙන්න මේ graduation ඇතුළට. ඊළඟට මෙන්න මේ 30.y දාලා මෙන්න මේ කුවර එක run කරගන්නවා. එතකොට අපේ student table එකේ කොහොම detail ටික ගන්න පුළුවන්. හරි අපි බලමු අපිට ඊළඟට දීලා තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. find the marks of the mathematics subject of the all the student in the first term. හරි මෙතන කියලා තියෙන්නේ mathematics subject එකේ first term එකේ සියලු marks අරන් දෙන්න කියලා. එතකොට මෙතන marks කියලා තියෙන marks තියෙන්නේ student exam mark record table එකේ. ඊළඟට mathematics තියෙන්නේ subject table එකේ. term එක තියෙන්නේ exam term එකේ. හරි එතකොට අපිට මෙන්න මේ තරම ලින්ක් කරගන්න වෙනවා. හරි ඉතින් මෙතනට අපිට ගහන්න ඕනේ සිලෙක්ට් කුවර් එකක්ම තමයි. මෙතනදී අපිට ටේබල් කීප එක ඩීටේල්ස් ඕනේ හින්දා අපිට ඉනර් ජොයින් පාවිච්චි කරන්න වෙනවා. අපි බලමු කොහොමද ඒක ලියන්නේ කියලා. මෙතනදී සිලෙක්ට් තමයි. සිලෙක්ට් මෙතනදී අපෙන් ඉල්ලන්නේ මාක්ස් ඉඳ මම මෙතනට මාක්ස් කියලා දෙනවා. හරි මෙතන මාක් කියලා දෙනවා. මම හිතන්නේ මම ඇඩ් කරගත්තේ මාක් කියලා. මාක් කියලා ඇඩ් කරගෙන තියෙන්නේ. එනවා මාක් කියලා දීලා මෙතනට මම දෙනවා from කියලා. from හරි මෙතනට මම දෙන්න ඕනේ මුලින්ම අපේ database name එක exammarkdb. ඊළඟට dot එකක් දාලා exammark record. ඊළඟට inner join එකක් දානවා. inner join කියලා දීලා exammarkdb එකේ අපි මුලින්ම link කරගමු subject කියන එක. ඊළඟට මෙතනට මම on එකක් දාගන්නවා. on කියලා දීලා මෙතන මම දෙනවා student mark record එකේ student subject id එකේ. හරි මෙතනදී මම on එකක් දීලා කරන්න ඕනේ මෙන්න මේ student mark record එකේ තියෙන student subject id එකයි subject table එකේ තියෙන subject id එකයි සමාන කරගන්න ඕනේ. එතකොට ඒකට මම on එකක් දාලා student mark record කියන table name එක දෙනවා. ඊළඟට මෙතන column name එක දෙනවා subject id කියලා. ඒක සමාන කරගන්නවා subject table එකේ තියෙන subject id එකට. හරි ඊළඟට මම දෙනවා ආයෙ inner join එක.
ඉනා ජොයින් එකක් දීලා මම මෙතන ඇඩ් කරගන්නවා ස්ටුඩන්ට් ටේබල් එක. එතකොට මම මෙතන මුලින්ම database name එක දෙනවා exam mark db. හරි මෙතනදී මෙන්න මේ මම ඇඩ් කරගන්න exam mark db කියන database name එක හැමතිස්සෙම දෙන්න ඕනේ. නමුත් මට පුරුදු වෙලා තියෙන විදිහට මම දෙනවා student ඊළඟට ඔන්න එකක් දාලා student exam mark table එකේ exam mark record table එකේ තියෙන student index number එක සමාන කරගන්නවා student table එකේ index number එකට. ඊළඟට ආයින join එකක් දාලා ඒකට ඇඩ් කරගන්නවා අපේ exam term කියන එක exam mark db කියන database එකේ term exam term කියන table එක ඊට පස්සේ ආය on කියලා on එකක් දාලා ඊළඟට ආය on එකක් දාලා ඒකට මම දෙනවා student exam mark record table එකේ exam term id එක සමාන කරගන්නවා exam term table එකේ තියෙන term id එකට. හරි ඊළඟට මම මෙතනට දානවා where එක. where කියලා දීලා අපි මෙතනට add කරගන්න ඕනේ අපේ column name ටික. හරි මම මෙතනට මුලින්ම add කරගන්නවා term name කියන එක. ඒක add කරගන්න ඕනේ මෙන්න මේ gradient එක ඇතුලේ term name සමාන වෙන්න ඕනේ first term එකට. ඊළඟට and එකක් දාලා subject name කියන column name එක add කරගන්න ඕනේ. ඒක add කරගන්න ඕනේ මෙන්න මේ gradient එක ඇතුලේ. ඊළඟට ඒක සමාන කරවෙන්න ඕනේ mathematics වලට. හරි අපි බලමු මේ කෝඩ් එක run කරලා අපිට error එකක් එනවද කියලා. මෙතනදී අපේ first term එකේ mathematics වලට තියෙන result එක ආවා. හරි අපි බලමු අපිට ඊළඟට දීලා තියෙන ප්‍රශ්නේ මොකක්ද කියලා. Find the all marks obtained by the student in the first term in Sinhala language subject. හරි මෙතන first term එකේ සිංහල subject එකේ marks ටික ගන්න කියලා කියනවා. ඉතින් මෙතනදී අර කෝඩ් එකේම මෙන්න මේ mathematics වෙනුවට සිංහල subject එක add කරගත්තා නම් හරි add කරලා අපි මේක run කරලා බලමු වැඩ කරනවද කියලා. හරි ඉතින් අවුලක් නැහැ කෝඩ් එක වැඩ කරනවා. අපි අපේ ඊළඟ ප්‍රශ්නයට ගිහින් බලමු. Amanda Vijayasinghe entered another school from this school before the first term examination due to receive the scholarship. Therefore, remove the information on this student from the student table. හරි ඉතින් Amanda Vijayasinghe scholarship එකක් හම්බෙලා මේ ස්කෝලෙන් ගිහින් තියෙනවා first exam එකට කලින්. එයාගේ details ටිකත් අයින් කරන්න කියලා කියන්නේ. හරි අපි බලමු කොහොමද මේ ස්ටුඩන්ට්ව අයින් කරගන්න delete කෝර එකක් ලියන්නේ කියලා. හරි ඉතින් මෙතන delete tag වෙන හින්දා අපි delete කියලා දෙන්න ඕනේ. delete කියලා දීලා from කියලා දෙනවා. from කියලා දීලා අපේ database name එක දෙන්න ඕනේ exam mark db. මේකේ දැන් Amanda Vijayasinghe ඉන්නේ student table එකේනේ. එතකොට මෙන්න මේ student කියලා දෙනවා. student table එක select කරලා දෙනවා. ඊළඟට මෙන්න මේ gradient එක add කරලා අපි මෙතනට දෙන්න ඕනේ where කියලා. where කියලා දීලා හරි මෙතනදී අපිට මෙයාව delete කරන්න කියලා තියෙන්නේ Amanda Vijayasinghe කියන එකේ. ඒ කියන්නේ මෙන්න මේ නමෙන් තමයි අපි delete කරන්න වෙන්නේ. හරි මෙතනදී මම දෙනවා gradient එක ඇතුලේ first name කියලා. first name කියලා දීලා ඒක සමාන කරගන්නවා Amanda කියන එකට. හරි ඊළඟට and කියලා දාලා හරි මෙතනට අපේ ඊළඟ column name එක add කරගන්න තියෙන්නේ. ඉතින් ඊළඟ column name එක last name කියන එක ඊළඟට ඒක සමාන කරගන්නවා Vijayasinghe කියන එකට. හරි ඊළඟට මෙන්න මේ තිතයි කමාවයි දීලා මේ කෝඩ් එක run කරලා බලමු error එකක් එනවද කියලා. හරි අවුලක් නම් උනේ නැහැ. අපි බලමු අරයව delete වෙලාද කියලා. හරි Amanda Vijayasinghe හිටියේ STU009 විදියට. ඉතින් එයා මෙතන නැහැ. හරි ඔන්න ඔය විදියට තමයි question set 19 එක මම ඉවර කරගත්තේ. අනිත් වීඩියෝ ටිකක් තරම් ඉක්මනින් එන්නම්. ඔයාලට සුබ දවසක්.